කරන සියලු මල් පූජාව ලෝතුරා බුදුරජාණන් වහන්සේ අප කෙරේ අනුකම්පාවෙන් පිළිගන්නා සේක්වා කියලා කවුරුත් සද් දෙන්න. සාදු සාදු සාදු. සෝමරත්න මහත්මයා නාගොඩ ගාල්ල මේ සත්පුරුෂයන්ගේ සුවිශාල ධන පරිත්‍යාගයෙන් තමයි මේ මොහොතේදී ගුවනින් මල් පූජාව සිදු කරනු ලබන්නේ. මේ ගුවනින් කරන මල් පූජා අසිරිය ඒ නම් සඳහන් කළ සත්පුරුෂයන්ටත් පවුලේ හැම දෙනාටත් උදව් උපකාර අනුග්‍රහ කළ සියලුම දෙනාටත් මලක් බඳු ජීවිත පෙළෙන් පාරමී සපුරන්නට ලැබේවා ලැබේවා කියලා කවුරුත් සාධුකාරයක් දෙන්න. දැන් ගුවනින් මල් සෑයට දාන මොහොතයි. මල් පූජා කරන ගාථාව කියමින් අපි ඒ පින්කමටද සහභාගි වෙමු. සාදු සාදු.